අද වීඩියෝ එකෙන් කතා කරන්නේ Mobitel call package එකක් ගැන. මේ පැකේජ් එකෙන් ඔයාලට ඕනෑම ජාලයකට කෝල්ස් වගේම SMS සහ ඩේටාත් ලබා ගන්න පුළුවන් වෙනවා. මේ පැකේජ් එකේ මිල කීයද, ඇක්ටිවේට් කරගන්නේ කොහොමද සහ මේ පැකේජ් එකේ අනිකුත් විස්තර මොනවද කියන කාරණය මේ වීඩියෝ එකෙන් අපි කතා කරමු. ඉතින් තාමත් වීඩියෝ එකට අලුත් කෙනෙක් නම් වීඩියෝ එක ලයික් කරන්න, තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මේ පැකේජ් එකෙන් ඔයාලට ඕනෑම ජාලයකට විනාඩි 250ක්, ඕනෑම ජාලයකට SMS 400ක් වගේම anytime data MB 512ක් ලබා දෙනවා. මේ පැකේජ් එක දින 30ක කාලයකට වළංගු වෙනවා. මේ පැකේජ් එකේ මිල වෙන්නේ රුපියල් 198යි. මේ පැකේජ් එක ඇක්ටිවේට් කරගන්නේ කොහොමද කියලා අපි බලමු. මේ පැකේජ් එක ඇක්ටිවේට් කරගන්න ඔයාලට තියෙන ලේසිම ක්‍රමය තමයි රුපියල් 198ක මුදලක රීලෝඩ් එකක් දාන එක. රුපියල් 198ක මුදලක රීලෝඩ් එකක් දාලා ස්වයංක්‍රීයවම මේ පැකේජ් එක සක්‍රිය කරගන්න පුළුවන් වෙනවා. අනික් ක්‍රමය තමයි කොටුව 147 කොටුව ඩයල් කිරීමෙනුත් ඔයාලට මේ පැකේජ් එක සක්‍රිය කරගන්න පුළුවන් වෙනවා. දැන් අපි බලමු කොටුව 147 කොටුව ඩයල් කරලා කොහොමද මේ පැකේජ් එක සක්‍රිය කරගන්නේ කියලා. මුලින්ම ෆෝන් එකේ ඩයල් පෑඩ් එක ඕපන් කරගන්න. ෆෝන් එකේ ඩයල් පෑඩ් එක ඕපන් කරගෙන කොටුව 147 කොටුව ඩයල් කරලා ඔයාලගේ මොබිල් සිම් එකෙන් කෝල් එකක් ගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එනවා. මෙතනදී අංක 1 ටයිප් කරලා සෙන්ඩ් කරන්න. මෙතනදී අංක 1 ටයිප් කරලා සෙන්ඩ් කරන්න. මෙතනදී ඔයාලට අංක 4 යටතේ බලා ගන්න පුළුවන් අපි කතා කරපු පැකේජය. අංක 4 ටයිප් කරලා සෙන්ඩ් කරන්න. මෙතනදී ඔයාලට පැකේජය ගැන විස්තර උඩින් බලා ගන්න පුළුවන් වෙනවා. අංක 1 ටයිප් කරලා සෙන්ඩ් කරලා ඔයාලට මේ පැකේජය සක්‍රිය කරගන්න පුළුවන් වෙනවා. ඉතින් රුපියල් 198කට තියෙන කෝල් පැකේජය සක්‍රිය කරගන්න මෙන්න මේ විදි දෙකෙන්. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න. මේ ගැන නොදන්න වගේ මොබිල් සිම් එකක් පාවිච්චි කරන යාළුවෙක් ඉන්නවා නම් එයාලට දැනගන්න ෂෙයා කරන්න. තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.